ஆயிடு வா நீதிங்க அதாவது சுப்ரது பாருந்தி எல்லை நிஸ்போர்ட் அப்படி மே சூதனம் வண்ணி விசேஷ விசேஷாங்க வடசனான ஒபவித்தகினே மட்டாய் இதிங் அதத் கியனடுத்தியன் அப்படி கதாக்கரணி கிரீடா அமாத்தியாசிய தொலின் கிரீடாவட்டு வேண்ண அவத நத்தங் கிரீடாவட்ட வெண அக்கடித்து கெனக்க சதான கிரிம தமாய் மே சூதானம் சுப்ரது பாருந்தி சீவிலி இன்னும் அதத் மாசமக எக்குவ මේ ක්‍රීඩා අමාත්‍යාංශයක් රටට අවශ්‍ය ඇත්තට මොකද? ක්‍රීඩාවේ ප්‍රවර්ධනකට නීති විරෝධී වෙනවනේ ක්‍රීඩාවට අමාත්‍යාංශයක් නැතුනොත් පරිපාලනයක් නැතුනොත් ඕනම එක ක්‍රීඩා විතරක් නෙවෙයි මේකටම විනාශයක් තමයි ඉති වෙන්නේ. කොරු රජ වෙනවා. මේ පාලනයක් නැති වුණා. පොලිසියත් ඉන්නේ එකට නීතිය කියන්නේ ඒ වගේ ක්‍රීඩාවේ නීති හදන්න මේව ආරක්ෂා කරන්න අමාත්‍යාංශයක් ඕන. ඒකට තමයි ක්‍රීඩා අමාත්‍යාංශය. මත්පැන් පානය කරලා අහුුණා කියන චෝදනාවට අහුවෙච්ච ළමයින් මේ ළඟදී අභියාචනා කමිටුවක් පත් කළ එකට ඉදිරිපත් කරලා තියෙන ළමයි අපේ අභියාචනය ඉදිරිපත් කරලා තිනවා ඒ අභියාචනා කමිටුව තමයි මේ ළමයින් නිදහස් කරලා එතකොට ඉස්සරහට ඉදිරි කාලෙදී බී සංචාරයක ගිහිල්ලා බීලා වුණත් සෙල්ලම් කරන්න පුළුවන් ඒ වගේ දෙයක් නේ නිදහසෙන් පුළුවන් ඒ කියන්නේ සෝජු කියන මත්පැන් වතුරක් අපිට මේ සෝජුද බෝජුද වැඩක් නැහැ මත්පැන් පානය කරපුවව ඒ අමාත්‍යංශෙම එවන ලිපිය තියෙනවනේ පරීක්ෂණය කරන්නේ මත්පැන් පානය කරපු එක ඒක එතකොට ඒගොල්ලෝ අමාත්‍යංශෙම පිළිගන්න තියෙනවා මේ මත්පැන් පානය කරලා තියෙනවා හැබැයි අර මේ පත්‍ර නීතියනවා මේ පත්‍ර නීතියනවා හරියට මේක මේ විභාගයේ පරීක්ෂණය නැත්නම් සංගම විසින් කරව නැහැ කියලා ළමයිව නිදාස් කරනවා කොහොමද සීවිලි කියන්නේ අභියාචනා කමිටුව නෙට්බෝල් සංගමෙන් මෙහෙම හරියහා කර කර නැහැ කියලා කොහොමද කියන්නේ සාමාන්‍ය ඕන් කරලා ඕන් ටයිටි ව්‍යවස්ථාන් අයිති විදිහට උඹට කරන්නේ එහෙමනේ ඕන එක කරවන්න නවන්න පුළුවන් නේ එහෙම කළා නිදාස් කරලා තියෙන්නේ අපි කියන්නේ නිදාස් කරලා නේද තියෙන්නේ ඔව් එතන තියෙන්නේ හැබැයි තියෙන්නේ මේ නෙට්බෝල් සංගමෙන් හරියට කරේ නැහැ කියන එක හැබැයි ක්‍රීඩා අමාත්‍යාංශය හරියට කරලා කියලා ඉන්න අපි කාට බලන්න ඕන ක්‍රීඩා අමාත්‍යාංශය හරියට කරලා නැහැ මම හිතන විදිහට සීලෝ ඔක්ක ඔය අභියාච හරි අභියාචනා කමිටු දුන්නා මේක මේ නිදොස් නිදොස් කරලා නිදහස් කරන්න හරි මොනවා හරි කියලා දුන්නා කියලා අපි පිළිගන්නකෝ හැබැයි එතකොට ඔක අත්සන් කරන්න ඕන ක්‍රීඩා අමාත්‍යවරයම නේද ක්‍රීඩා අමාත්‍යවරය හරි ක්‍රීඩා අමාත්‍යංශයේ ලේකම්වරයා හරි දැන් මොකද නමුත් ඒ දෙන්නා අත්සන් කළා නැහැ ඒක දාලා ඇඟ බේරගන්න ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා දැන් මේක අත්සන් කරන්නේ ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා මතකනේ අර පාපන්දු සම්මේලනයේ කේස් එකේ වෙලාවෙත් අස්තන ස්කෑන් කරා කියලා කේස් එකක් ආවා. හරි සංකෘතික. ඔව් අස්තංකෘතික. අර මේක මේ පස්තර ගන්නකොට ඒක ස්කෑන් කරපු එකක් කියලා එක බේරගත්තා. ඒ කියන්නේ දැන් එමෙතුමා බයයි ඕකට අස්සම් කරන්න. ඔය කේස් ඉඳ. ඒ ඉඳ අනේ කාගරින් පිට යන්න විනායකට දීලා අස්සම් කරනවා. ඒකත් නීති විරෝධී නේමන. ඒකත් නේද? ඒතකොට දැන් බලපුවම ක්‍රීඩා අමාත්‍ය අපි මුලින් පටන් ගන්නකොට කිව්වා වගේ දැන් ක්‍රීඩා අමාත්‍යංශය තියෙන උට ඇග බේරා ගැනීම ක්‍රීඩාව. එහෙම නැත්නම් මේ ෆුට්බෝල් ගහිලා ක්‍රීඩා මත්තසෙ කරන්නේ මේ ඔහු බලවත් කියලා හින්දා පිළිමයට බය වෙලා තියෙනවා. අපේ තවත් එකක් මතක් නැසෙ ලෝක කියති. දැන් ඇමතුමා නෙට්බෝල් එකේ ක්‍රීඩිකාවන්ට Tamanta වෙලා මේ අභියාචනක් ඉදිරිපත් කරගල ඒක යොමු කර අභියාචන මණ්ඩලෙට. ඔව්. හැබැයි ඔයිට කලින් ඔය සංචාරය යන්නට පෙර Taman ඉත දක්ෂයි Tamanට අසාධාරණක් සිද්ධ වෙනකම් ඇමතුමාට ඇවිල්ලා දුන්නා. ඒක තේරුම් ගන්න මිච්ච අසාධාරණ. ඔව්. අසාධාරණ ගෙනත් දුන්නා ඇමතුමාට. එමතුමායිකටපත් කරේ නෑ නේ මේ වැඩි අචන කමිටු මේ දැන් චෝදනාවේ නිදාස් වෙන ළමයි මියුසියස් නේ හරිද මියුසියස් වල තියෙන මේසියස් වල තියෙන මේ වේදනාව කැක්කුම මේ අර ළමයිට එන්නේ නෑ නේ අර ළමයි වෙන ස්කෝල වලනේ ඉතින් ඔය පාසල් ඔක්කොම එකයි ඉන්නේ නේ ඔයා දන්නේ නැතිනේ මේ ඔය සංචාරයේ ගිය දොස්තර නෝනාගේ ළමයි ඔය මේ එමතුතුමාගේ ළමයි ඉන්නයි කියන ස්කෝලනේ ඒක ඒකනේ ඉතින් ඒකට අනුකම්පාවක් ඇති වෙනවනේ හරිද ඒකයි ඔය අර ළමයි කියන්නේ කිසිම අනුකම්පාවක් නැහැ හරිද ඒ ළමයි කියනනම් ඔය ප්‍රශ්නේ ඉන්නේ නැහැ එතකොට ඒ ළමයි ඇයි එහෙම පාසල් වෙන් කරන්නේ ඇයි එහෙම වෙන්නේ ඒ ඉතින් ඒක තමයි ඒක ඒකට ඉතින් කියන්න තියෙන්නේ තමන්ගේ ළමයි යන ස්කෝලේ ඉඳhari තමන්ගේ මේ කොළඹ හතේ තියෙන ඉඳhari හරිද කොළඹ හතේ මල්පිපේ
ඒතර කලින් කෙනේ කතාව හරිය සමහර තැන්වල තියෙන්නේ ඉස්කෝල ළමයි කියන පාසල් ළමුන් කියන්නේ කොළඹට කිරි අපට කැකිනි කියලා ඒක තමයි මෙතන තියෙන්නේ ඒක හරියට හරියට කොහොමද ඒක ඒකෙන් ඉඳලා ඔය පරීක්ෂණ කමිටු වාර්තා රමණ්ඩානේ ඒවට ඕව නිකම් බොරු වැඩ අමාත්‍යංශයෙන් සිද්ධ වෙන්නේ ඕක කමිටුවේදී අමාත්‍යංශයට මොකද වෙන්නේ අමාත්‍යංශ රෙදි ගැළවිල යනවා රෙදි ගැළවිල යනවා විතරනේ දන්නේ නැහැ මේ මේ ඔලිම්පික් ක්‍රීඩාව කීයක් තියෙනවා කියලා අමාත්‍යංශ ඉන්නේ ඒකළු දන්නේ නැහැ අමාත්‍යංශ දන්නේ නැහැ ක්‍රීඩා කීය අඩුවානේ අර එක මන්ත්‍රීතුමියක් අහනවා කෝපා කමිටුවේ ඔලිම්පික් ක්‍රීඩට ක්‍රීඩා කීයක් තරග කරනවාද ඒකවත් කියාගන්න බැහැ ඉතින් ඒකනේ කියන්නේ කිසිම අන්තිම මොකද උනේ මේ කෝප් කමිටුවේ ඉදිරියට ආපු දුර්වලම අමාත්‍යංශේ ක්‍රීඩා අමාත්‍යංශ කියලා තහගෙන නෑවේ හයිද මෙතන තියෙන එකනේ මම කියනවා දුර්වලම අමාත්‍යතුමක් ඔබතුමා කියලා ඒ මොකද ඔබතුමාගේ අනිත් අමාත්‍යංශයට පහුගිය කාලේ චෝදනා එල්ල වුණා හරිද ඇත්තනේ ඇත්ත ඔව් ඉතින් තවත් මොනවද ඉතින් ඒ කියන්නේ කෝපා කමිටුව අහපු මේකට උත්තර දෙන්න කතාවක් තියෙනවා බැරි වැඩ නොකරන් අඹරුව කියලා ඒකයි හොඳම දේ. බැරි වැඩ කරන්නේ නැතුව නිකන් කියන ඉවරයි. දැන් මෙයා බැරි වැඩ පුළුවන් වැඩ බඩපත් කරගෙන ඉන්නේ. ඒක මට පේන්නේ. නැත්නම් අර විදිහට net balls දැන් අපි අර අශීලාචාර නෝනා විශ්‍රාම යනකොට ඒ නෝනා උත්සාහ කළා මේ බොහොම බලවත් උත්සාහයක් දැරුවා මේ උපදේශක තනතුරක් අරගෙන ආයේ එන්න. කාලේ මේ කාලේ දික් කරගෙන රස්සාවට ඕ හරි මටත් මතකයි අපි නිතරම ක්‍රීඩාමාසේ යන්නේ නැන්දා ඔය නිතරම හතරේ තට්ටුවේ පැත්තේ තමයි කැරපුනේ පාව ගෙදිද වල නමුත් දිගින් දිගටම අපි කරපු අපි අශීලාචාර නොවන කරපු අශික්ෂිත වැඩ ඔක්කොම හෙලි කරගෙන හෙලි කරගෙන යනකොට ඒගොල්ලන්ට සිද්ධ වුණා එයාව විශ්වාසය ඒ සමගියේ හරි වයිසින් වයි වයිසින් විශ්‍රාම ගියා විශ්‍රාම නැතුව මික්සා තේරෙදි කරන්නේ දැඟලුවානේ නමුත් මේ ළඟදී ඉඳන් ආයි පීඩමත්න්සේ පරිපාලනංශේ කරගෙන ඔයලා බැලුවම අභ්‍යාචනා කමිටුවේ සමාජිකාවක් වෙන්න ඇවිල්ලා තියෙනවා මරුනේ මරු අභ්‍යාචනා කරන්න හොඳයි මම එක දෙයක් කියන්න යමතුමාට පුළුවන් නම් ඒක ඉස්සෙල්ලා මම කියන දේවල් හොයලා බලන්න කොහොමද කියලා ඔය කරන් සම්මේලනේ කරන් සම්මේලන ඉන්න ලැන්නේ මතයස් කියලා කෙනෙක්. හරිද? එයාට ඔක ඉන්න බෑ. එයාව පීඩාවෙන් ජීවිත කාලෙම තහනම් කරලා තියෙන්නේ. ඔබතුමා නෙමෙයි. ඔබතුමා කියන්නේ කාලේ නෙමෙයි. ඒක හිටියම ඉස්සෙල්ලා අමතුතුමා කරලා තියෙන්නේ මූල්‍ය වංචා කරපින්ද. වංචාවක් ඕන නම් කියන්න. ඕවා මම ලියලා කරලා ඔක්කොම කරලා තියෙනවා. එහෙම කරපු එක්කනේ. එයයි සභාපතිත්වයේ එතකොට නන්දනගුණ තිලක ජනතා විමුක්ති පෙරමුණෙන් නේද මේ ජනාධිපති අපේක්ෂකයෙක්. එයා හිටිය සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී ඒගොල්ලෝ පස් දෙනෙකුට තහනම් කරා ජීවිත කාලෙට ඊට පස්සේ නන්දනගුණතිලක මහත්මයා නම් පළාතේවත් ආවේ නැහැ හැබැයි එතුමාගේ වරදකින් නෙමෙයි ඔය ලැන්ලි මතයස් තමයි ඔක්කොම හොරකම් කරලා හොර වැඩ කරලා තිබුණේ මේ මේ පැමිණිලි දැන් මේ කවුද පැමිණිලි දැන් මේ ඊදමක මැනේජර් අත්තිඩිය පීඩ සමාජයේ සභාපතිවරයා අද එයයි අත්තිරිකරණ සභාපතිරේ ලැන්ලි මතයසි තහනම් වුණාට කැරන් සම්මේලනේ පාලනය කරන්නේ නේද ඒකද එතකොට අපි කියනවා ඇමතිවරු මේක දන්නේ නැහැ තහනමක් දාලා තියෙනවා කියලා පස්සේ නේ ඇමතිවරු දන්නේ නමුත් ඒව දන්නවා සීලද සීලා ඔය සීලා කොලේ වහලා ඇමතිවරු වහලා තමන්ගේ හිතව දුන්නේ ඒ කාලේ නම් ඉන්න ලැන්ලි මත ඒගොල්ලන්ට දීලා තියෙනවා ඇතුළට එවිල්ලා වැඩ කරගෙන යනවා ඉතින් එහෙම කෙනෙක් අභියාචනා කමිටුවට දැම්මම ෂෝක් එකට තියෙයි අර අපි මුලින් කතා කරේ කෝපා කමිටුව ගැන ක්‍රීඩාව ගැනත් දන්නේ ඇත්තනම ඔය කතා කරන නෝනා දන්නේ නැද්ද ක්‍රීඩාව මොන ක්‍රීඩා එයා මේවනේ ව්‍යාපෘති නිලධාරී හිටිය ක්‍රීඩා මාත්‍යසේ බඳව ගත්තේ මොකක් හරි ක්‍රීඩාවක් කරපුවයි කියන්නේ මේ නෝනා නම් කිසිම ක්‍රීඩාවක් කරලා තිබුණේ නැහැ ඒතර කොහොමද දේශපාලන උදව්වකින් උදව් වලින් තමයි මෙයා ඇතුළට ආවේ දේශපාලන පත්වීම අරගෙන දැන් ඇතුළට ආවේ ඇතුළට ආවට හැබැයි පහු කාලයක් යනකොට මට හිතෙන මෙයාට ජල ක්‍රීඩාවකින් නම් මෙයාට මං හිතුවා ඔලිම්පික් පදක්කම බාදා පොඩ්ඩක් ඒක ප්‍රමාද කරනවා හැබැයි අය ඕන තරම් කියන මට ඕන තරම් සහතික තියෙන මිටි ගන්න කියලා කියන්නේ කොහොමද සහතික තියෙනවා පෙන්වන්න පුළුවන් සහතික කූටලේකන කොච්චර තියෙනවද කියලා මට පෙන්වන්න පුළුවන් ඒක මේ කූටලේකන මේ වෙලාවට පෙන්වන්න ඕන නෑනේ හැබැයි මේ ඕන වෙලාවට අපි කූටලේකන පෙන්වන්න මේ මට නම් ලැබෙන තොරතුරු අනෝ මේ ක්‍රීඩා මාත්‍යාංශයේ එක එක පුහුණු වීම එහෙම තියෙනවනේ ඒවට සාධකවල යදී මෙයාටත් ඒ සාධක ලියාගෙන ඉන්න තමයි ආරංචි කරන්නේ. නෑ නෑ ඒක තමයි මගේ කූටලේකන වෙන්නන්න පුළුවන් අපි ඕන වෙලාවට වෙන්නන්න. අර මොකද්ද අර ඊට වඩා දක්ෂයි කියන්නේ? මම කියන්නේ එහෙමයි මේ
අපිට මේ තාම ඔලිම්පික් රන් පදක් කමක් නැහැනේ. හැබැයි රන් පදක්කමක් උනත් ගන්න පුළුවන්කම තියෙනවා මම විශ්වාස කරනවා. ශීලාට සේරම මහත්මිය ජල ක්‍රීඩාවෙන් එයාට පුළුවන්. මේ ඉදිරිපත් වෙන්නේ නැත්තේ. ඉදිරිපත් වෙන්නේ මෙහෙමනේ. හැබැයි ජල ක්‍රීඩාවෙන් එයා රන් පදක්කමක් ගන්න නම් ඔලිම්පික් ජල ක්‍රීඩා වලට මේ ක්‍රීඩා ඉසව්දක ඇතුළත් වෙන්න ඕන. තාම මේ ඉසව්දක ඇතුළත් වෙලා නැති හින්දා මේ මම හිතනවා ඒ දිග ඇතුළු කරමු. දැන් වයස ගියක් තමයි නෑ. දැන් යවුවොත් රන් පදක්කම් දෙකක් ලංකාවට ගියේ. අපේ රට රන් පදක්කම් දෙකක් කරන ගොඩක් හොඳයි. මොකද්ද ඔය ක්‍රීඩා දෙක? එකක් තමයි දිය රෙද්දෙන් බෙල්ල කැපීම. හා. අනිත් එක දිය ඇටින් ගින්දර ගෙනියන. මේ දෙකට ටොප් ලෝකෙම 1 නම්බර් 1. ඒක ඇමතුමටත් මැච් වෙනවා මේ ක්‍රීඩාව. ඔව්. කාට කොයි යමකටත් මැච් වෙනවා. බුරිය සාර්යපේ සාර්යයන්නා බුරිය වෙන්න ඕනේ යමතිගෙනු රොට්ටු. හැබැයි මම නම් කියන අපි උත්සාහ කර බලමුද ඔලිම්පික් කමිටුවත් කියලා ඔලිම්පික් කමිටුව හරහා ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුවට ගෙනියමුද අපි මේ දෙක කතා කරන්නේ මේ ගැන. අපි මේක මේ කතරතුරු මොකද රම් පදක්කම් දෙකක් ඔව් මේ සාකච්ඡාව යවන්න ඕනේ මේ සීලව යවන්නේ කියලා මේ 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 ඉසව් දෙක ඇති කරලා. ඔව් ලංකාවට දික්කටම රම් පදක්කම් තමයි. ලංකාවට අපි නම් ඉක්මනින්ම කතා කරමු ඔබ නේද? ඔව් මේක තමයි හොඳ. මැක්සල් මහත්තයා කතා කරලා මේ කරුණාකල ඇතුළත් කරන්න අපිට රම් පදක්කම් දෙකක් තමයි ලබා ගන්නට පුළුවන් මේ ඔලිම්පික් තරගවලින් කියලා. දැන් සිවිලි අපි මේ අවසන් කරන්න වෙලාව ඇවිල්ලා තියෙනවා. නමුත් අර මට හැම වෙලේම මතක් වෙනවා තමයි අමතුම කියන හොරු බලවත් කියන්නේ. දැන් මේ කෝපා කමිටුව වාර්ත ඔක්කොම කියන මම මොකද වෙලා තියෙන්නේ? මට පේන්නේ ඒ කියන්නේ හොරු බලවත් කියලා කියන්නේ ක්‍රීඩා මාත්‍යන් ඇතුළෙමයි. මම කියන්නේ හොරු බලවත් කියලා නෙමෙයි. අමතුම හොරු බලවත් කරලා. මෙතන වෙලා තියෙන්නේ ඒකයි. ආ ඒ කියන්නේ හොරුන්ට සම්පූර්ණ සහය දීලා බලවත් කරලා. දැන් මේ මේ කරගෙන හැම වෙලේම මේක නෙමෙයිනේ. යුක්තිය සාධාරණත්වයේ ඉෂ්ට වෙන්නේ එක්ක හුරු බලවත් වෙනවා නැත්නම් හුරු බලවත් කරනවා. ඒ කියන්නේ සේවලේ ඇමැත්තුමට ඕමනාවක් නැද්ද ඇත්තටම අපේ මේ ක්‍රීඩාව වර්ධනය කරන්න? යා පෙන්වන්නේ ඕනාවක් තියනවා කතාවෙන් නම් අම්මා ක්‍රීඩාව ඉහළටම ගෙනියන්න ගියා. ගෙනියන්න කියලා තමයි ෆුට්බෝල් ඇනුවා අනිත් ක්‍රිකට් ඇනුවා දැන් නෙට්බෝල් උත්තරනවා දැන් මේ මොකද්ද රගරුත් රගත් ඇනුවා තවමන කරාටේ ජූඩෝ ජූඩෝ නෙමෙයි මොනවද මේ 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 මොකද්ද මේ කබඩි ඔය ඔක්කොම අල්ල තියෙන්නේ. එයාම විවස්ථා හදනවා අවුරුදු 70කට වඩා අයට මේ ක්‍රීඩා සම්මේලනයක සභාපතිකම් කරන්න බෑ කියලා නියන්නේ. ලේකම් කරන්න බෑ කියලා. ඒකට අත උස්සන පාර්ලිමේන්තුවේ අවුරුදු 80යි. ඉතින් තමන් ඉස්සලා හිතන්න ඕන තමන්ගේ පක්ෂිනුත් පාර්ලිමේන්තුවේ ඉන්න අවුරුදු 70 80 වෙච්ච අය. ඉස්සෙල්ලා රට හදක් රටක් රට හදන්නද 70කට අඩු අය ඕන පා මේ මේ පොඩි ක්‍රීඩා සම්මේලනයක් හදන්නේ. ඒක හිතින් තේරුම් අරගන්න. තමන්ගේ තමන්ට පලි ගන්න ඕනම එක එක නීති ගේනවා. ඒව තමයි කරලා තියෙන්නේ. දැන් ඉන්දර ක්‍රීඩාවේ දව ක්‍රීඩා අමාත්‍යාංශන එක එක උපදේශක තමන්ගේ පෞද්ගලික දේශපාලන පත්තින නිසා අනුයුක්ත කරගෙන ඉන්නවා. ඔව්. ගොඩක් නම් පොළොන රජිස්ට්‍රේ එකට කමක් නැ ඕනෑම තුරේ කරන දෙයක් නේද? ඒකම හැබැයි ඔවුනොත් මේ ගහන්නේ ආ මේක මෙහෙමයි මේකගේ මේ ප්‍රතිරූපය හැදෙන්නේ නැහැ කියලා ඉන්න සේවය කන්ටක් බලනවා. ඒක තමයි අපිට ලැබෙන තොරතුරු. ප්‍රතිරූපය හැදෙන්නේ ඕ ප්‍රතිරූප හැදන්න බෑ ඕයි. ප්‍රතිරූප හැදෙන ක්‍රියාවෙන් පෙන්නන්න ඕන. ක්‍රියාව තියෙනවා. වචන වලින් නෙවෙයි තියෙනවා. ඒ කියන්නේ අමතුම ක්‍රියාවෙන් ෆේල්. ෆේල් ෆේල්. දැන් තමයි ෆේල්. කී කීඩා කීයක් මේ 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 වුණා. පොඩි ඔලිම්පික් සම්මේලනයත් එක්ක පැටලෙන්න කියලා ඒකත් ඉවරයි. ෆුට්බෝල් සම්මේලනයත් එක්ක හැදෙන ඒකත් ඉවරයි. අත කියන්න ඕනේ ෆුට්බෝල් එකත් එක්ක පැටලෙන්න. අත කියන්න පුළුවන් ෆුට්බෝල් එක. දැන් දල්පන්දු පැටලෙන්න. දල්පන්දුත් පැටලලා තියෙන්නේ. හරිද? දැන් කබඩි ඔක්කොම ඉවරයි. දැන් එයා කියනවා දීර්ඝ කාලයක් දිගු කාලයක් මේ ක්‍රීඩා සම්මේලනයක ඉන්න එක නවත්තන්න ඕනේ කියලා. ඉස්සෙල්ලම වූෂු මේ සම්මේලනේ හැදලා හිටියේ. අවුරුදු 30ක්. ඔව් ජීවිත කාලෙම වූෂු වල ඉන්න එක පුද්ගලෙ. ඒව බල ඒක දිහා බලයි. එතෙන්ට හොඳ නම් අනිත් තැන් වලට නරක. එමත්තුමට ඒක පේන්නේ නැත්තේ අර වාගේ අසීලාචාර කට්ටියගේ සහයෝගය නිසාද දන්නේ නැහැ නේද? ඔව් ඒව තමයි. ඒක පේන්නේ නැහැ මේගොල්ලෝ මේ අලුතෙන් ආවා වගේ අර පේන්නේ. හොඳයි එහෙමනම් මේ ක්‍රීඩා වලින් මෙතන මෙතන සබ ගන්නට අවසරයි අදත් එල්එන් ස්පෝට් විශේෂ විශේෂාංගයේ තුලින් හමුවෙමු යලිත් මේවන් වැඩසටහනට.